ඔන්න අදත් වෙනද වගේම මගේ channel එකට ඔයාලව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. අද මම මැකරෝනි පැස්තා රෙසිපි එකක් අරගෙන ආවා. ඉතින් ඔයාලට උයන්න කම්මැලි දවසට මේ වගේ අඩු කාලයකින් රසම රසට මැකරෝනි එකක් හදා ගන්න පුළුවන්. ඉතින් චූටි බබාලා ඉන්නවා නම් එයාලත් ගොඩාක් ආස වෙයි. අපි බලමු මැකරෝනි එක හදන්නේ කොහොමද කියලා. ඔන්න ඔයාලා මැකරෝනි එක ලුණු ටිකක් තෙල් ටිකක් දාලා හොඳින් තම්ම ගන්න ඕනි. මම මේ වගේ පෑන් එකක් ලිපේ තියාගත්තා. දැන් මම ඒකට තෙල් ටිකක් එකතු කරගන්නවා. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ ඒකට තලාගත්තු ඉඟුරු සුදු ලුණු කරපිංච ටිකක් එකතු කරගන්න. අපි මේක ටික වෙලාවක් බෙදගමු. ඔන්න දැන් අපි මේකට සොසේජස් දෙකක් පෙති කපලා එකතු කරගමු. ඒ ටිකක් මම ටික වෙලාවක් බෙද ගන්නවා. දැන් සොසේජස් ටිකත් හොඳට බෙදලා තියෙන්නේ. මම මේකට එකතු කර ගන්නවා හීනියට කපාගත්තු ගෝවා ටිකක්, ලීස් ටිකක්, කැරට් ටිකක්, බීලුණු ගෙඩි භාගයක්. අපි මේ ටිකත් ටික වෙලාවක් බෙදගමු. දැන් නම් එළවලු ටික හොඳට තෙලින් තැම්බිලා තියෙන්නේ. දැන් අපි මේකට එකතු කරගමු. ඔයාලගේ රස අනුව මේව දාගන්න. ලුණු ටිකක්, ගම්බිරිස් ටිකක්. ඉතින් තාමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එකට පල්ලෙන් එන රතු පාට subscribe button එක press කරලා ඒකම එන bell icon එක click කරන්න. එතකොට මගේ අලුත්ම වීඩියෝ ඔයාලට දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඔන්න දැන් අපි සෝයා සෝස් තේ හැන්දක්, තක්කාලි සෝස් තේ හැන්දක් එකතු කරගෙන හොඳට කලවම් කරගමු. ඔන්න ඔයාලා ටිකක් සැරට කනවා නම් මේ දේවල් ටිකක් වැඩි කරලා දාගන්න. දැන් අපි මිරිස් කුඩු ටිකක්, තුණු පහ කුඩු ටිකක්, කහ කුඩු ටිකක් එකතු කරගමු. ඔන්න මේ දේවල් එකතු කරගෙන විනාඩියකට පස්සේ අපි මැකරෝනි ටික හොඳට පෙරාගෙන එකතු කරගමු. ඔන්න මේ බලන්න හොඳ ලස්සනට මගේ මැකරෝනි ටික ඇවිත් තියෙනවා. මේ වෙලාවේදී ගොඩක් සුවඳයි. ඉතින් try කරලා බලන්න. ඔන්න ඉතින් ওই විදිහට මම මැකරෝනි ටික විනාඩි 2ක් විතර ලිපේ තියාගෙන උයාගත්තා. දැන් මම මේකට තක්කාලි පෙති ටිකක් එකතු කරගන්නවා. ඉතින් ඔයාලා කැමති නම් මේ දේවල් එකතු කරගන්න. තක්කාලි පෙතිත් එකතු කරගත්තාම ගොඩක් රසයි. දැන් අපි මේකෙන් ටිකක් කාලා බලමු කොහොමද රස කියලා. හරිම රසයි. අනිවාර්යෙන් ඔයාලත් හදලා බලන්න. හදලා බලලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් මගේ මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න. යාළුවන්ටත් බලන්න share කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට ගොඩාක් ස්තුතියි.